වෙනද වගේම අදත් පිළිගන්නවා NTPLK channel එකට. අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලා ගාව තියෙන zoom වීඩියෝ එකක් දිග ඒ වගේම ෆිල්ම් එකක් TV series එකක් වගේ දෙයක් ඕන නැති තැන් අයින් කරලා ඕන තැන් විතරක් ගන්නට කපලා අරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම වෙලා browser එක open කරගෙන search bar එකේ search කරන්න lossless cut කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ උඩ මේන ඔයාලට පේනවා එයාලගේ වෙබ්සයිට් එකේ link එක ගන්න පුළුවන් එතනින් ක්ලික් කරන්න ඒක. ඊට පස්සේ ඒක ටික යටට යන්න ඕන. යටට ඇද්දි වලට මෙන්න මෙතන mouse එක තියෙන තැන පේනවා exe file එක setup file එක download කරගන්න පුළුවන් MB 100ක් විතර වගේ තමයි තියෙන්නේ. හුඟක් වෙලාවට ඒක setup එකක් වෙන්නත් පුළුවන්. එතකොට ඔයාලට install කරගන්න වෙනවා. නැත්තම් මම ගාව තියෙන එක නම් නිකම්ම open කරලා software එකෙන් වැඩ කරගන්න පුළුවන්. මේක නම් MB 88ක් විතර තිබ්බේ. දැන් update එක MB 100ක් විතර ඇති. නිකම් ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න තියෙන මේක නා. ඔන්න ඔය විදිහට තමයි අපිට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේ software එකේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා තියෙන වීඩියෝ එක මේකට ඇදලා දාන්න. මෙතනදී මම නම් zoom වීඩියෝ එකක් use කරන්නේ නැහැ. මොකද ඒක ප්‍රශ්න එන්න පුළුවන් හින්දා අනුන්ගේ ඒවා හින්දා. මෙතන තියෙන මම screen එක record කරගත්ත පොඩි screen record එකක්. ඒක මම මේකට ඇදලා දාන්නම්. නිකම්ම ඇදලා අතරින්න තියෙන්නේ. එතකොට software එකට වීඩියෝ එක වැටෙනවා. අපිට මෙතනින් play කරලා බලන්න පුළුවන් වීඩියෝ එක. මේක විනාඩි 30ක වීඩියෝ එකක් වලට පේනවා ඇති මං හිතන්නේ. ඔව් විනාඩි 30ක් වගේ තමයි තියෙන්නේ. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ mouse එක ඔයාලට වීඩියෝ එකේ කැපෙන්න ඕන තැනට අරන් ගිහලා ක්ලික් එකක් දාන්න ඕන. ඊට පස්සේ ඔයාලා I අකුර ඔබන්න ඕන. I අකුර ඔබලා ඊට පස්සේ ඔයාලට අවසන් වෙන්න ඕන තැනට යන්න ඕන වීඩියෝ එක කපලා. වීඩියෝ ඉවර වෙන්න ඕන තැනට ගිහිල්ලා එතනදී O අකුර එබුවා නම් ඒක ගන්නට සිලෙක්ට් වෙනවා. ඔයාලට පේන එක නිල් පාටින් වගේ සිලෙක්ට් වුණා. ඊට පස්සේ ඔයාලට මේ නිල් පාට එක්ස්පෝර්ට් කියන බටන් එක ක්ලික් කරන් පස්සේ එතනම ඔයා ඉන්න ෆයිල් එකේම ඒ වීඩියෝ එක කැපිලා ඒ කොටස ඔයාලට පෙන්වන්න පටන් ගන්නවා. මේ තියෙන ෆයිල් එක. ඒක නම් විනාඩි 2ක් වගේ ඉන්නදී. අපිට එකපාර වීඩියෝ එක කෑලි ගොඩකට කපන්න පුළුවන්. මම ආයෙත් ඔයාලට පෙන්නන්නම්. මුලින්ම ඔයාලට ඕන තැනට ගිහිල්ලා mouse එක ක්ලික් කරලා I ඔබලා ඊට පස්සේ ඉවර වෙන්න ඕන තැනට ගිහිල්ලා O අකුර එබුවාම ගාන්ට එක වෙන් වෙනවා. ඒව අපිට පහසුවෙන් අඳුර ගන්න එක එක පාට කෑලි වලට කැඩෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ ඉස්සරෝම I අකුර ඔබනවා. ඊළඟට අවසන් වෙන්න ඕන තැනට ගිහිල්ලා O අකුර එබුවාම හරි. එකක් පෙන්නන්නම්. මුලින්ම I අකුර එබුවා. ඊට පස්සේ O අකුර. එතන දැන් මම ක්ලිප් මෙතන 5කට කඩාගත්තා. ඔයාලට පැය ගානක වීඩියෝ එකක් වුණත් මේ විදිහට කෑලි කපලා ගන්න පුළුවන්. ඊට පස්සේ එක්ස්පෝර්ට් බටන් එක ක්ලික් කරන්න නිල් පාට. එතකොට ඔයාලට මම හිතන්නේ උඩින් පේනවා ඒ ටික දැනටමත් හැදලා ඉවරයි. නිකම් ක්ලෝස් කරලා දාන්න. ඔයාලට පේනවා මේක තමයි ඔරිජිනල් වීඩියෝ එක. ඊට පස්සේ බෙන්න කපාගත්ත ෆයිල් ටික වීඩියෝ කෑලි ටික
ඒවා විනාඩි 2 වගේ කොටස් වලට කැඩුවේ. වීඩියෝයේ ක්වොලිටි කොහෙත්ම වෙනස් වෙන්නේ නැහැ. ඒක වලට මම පෙන්නන්න ඔරිජිනල් එකේ දැන් කපාගත්තු වගේ වෙනස මොකද්ද කියලා. වෙනසක් නැති තරම්මයි. හුඟක් වෙලාවට ක්වොලිටි වෙනස් වෙන්නේ නැහැ. සයිස් එක නම් වෙනස් වෙනවා. දෙකම MP4 පේන නැති උඩම තිබ්බා. ඊපස්සේ වීඩියෝ එකේ settings ටික ගත්තොත් quality මේක වලට පේනවා resolution එක 1440යි 901 ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ aspect ratio එකත් ඒ විදිහටම තියෙනවා 10. FPS උනත් වෙනස් වෙන්නේ නැහැ. ඒකත් ඒ විදිහටම තියෙනවා. මේ විදිහට ඉතින් ඔයාලට ලේසියෙන්ම ඕන දිග වීඩියෝ එක කෑලි කපලා ගන්න පුළුවන් ඕන තැන් වලින්. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඉස්සරහට මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. notification button එක ඔබන්න like කරන්න share කරන්න.